දැන් මම රේඩියෝ එක ගලවන්න යන්නේ. ගලවලා එන ටික තියෙන්නේ. දැන් බලමු අපි පරිපතේ කොහොමද කියලා. උපාංග හඳුනා. පැහැදිලිව පේනවා ඇති කියලා හිතනවා. මේ තියෙන tuning condenser IF transformer තියෙනවා. ඊළඟට මෙතන තවත් කුඩාවට තියෙනවා 10.7 FM filter එක. ඊළඟට මධ්‍යම තරංග කලාපයට තියෙන filter එක. මධ්‍යම තරංග MW SW එකට තියෙන coil එක තමයි මේ තියෙන ferrite core එක උදලා. ඊළඟට FM කලාපය සුසර කරන coil දෙක තමයි මෙතන තියෙන්නේ. අපිට තව මේකේ තියෙනවා IF transformer එක තියෙනවා. දැන් නම් වර්තමානයේ digital radio වල IF transformer එක දාගන්නේ නැහැ. ඒ වෙනුවට තියෙන්නේ 10.7 කියලා ක්‍රිස්ටල් උපකරණ තමයි පාවිච්චි වෙන්නේ. දැන් මේ රේඩියෝ පරිපතේ තියෙනවා ඇම්ප්ලිෆයර් කොටස. මේ තියෙන්නේ කොටස තමයි. මේ තියෙන ඇම්ප්ලිෆයර් IC එක. ඊළඟට රේඩියෝ මූලික IC එක මේන් IC එක විදිහට තියෙන එක මෙතන තියෙන IC එක. ඊළඟට රේඩියෝ එකේ ශබ්දය වැඩි කරන්න වොලියම් කන්ට්‍රෝල් එක තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ සෙලෙක්ටර් ස්විච් එක තියෙනවා. ඒ කියන්නේ FM MW SW කියලා මධ්‍යම තරංග කලාප වලට වෙන් කරන තැන. අනිකුත් PF රෙජිස්ටර් වැඩි ප්‍රමාණයක් තියෙන කුඩා කොටස් උපකරණ. දැන් වර්තමානයේ පාවිච්චි කරන ඩිජිටල් රේඩියෝ එක මේ ටියුනින් කන්ඩෙන්සර් භාවිතා වෙන්නේ නැහැ. නමුත් අදටත් ලංකාවේ භාවිතා වෙන බොහෝ රේඩියෝ වල මේ ටියුනින් කන්ඩෙන්සර් තියෙනවා පොඩි ප්‍රමාණයේ. මේ වෙළඳ පොලේ දැන්ට විකුණන්න තියෙන රේඩියෝ පරිපත පෝරුවක් එකලස් කරලා මම දැන් ඒක පැහැදිලිව උපාංග අඳුනා ගැනීමට පහසු නිසා ඒක ගෙනාවා. මේකෙදි පවර් ඇම්ප්ලිෆයර් එක වෙනම නෑ. තනි මේන් රේඩියෝ IC එක ඇතුළෙම තමයි ඇම්ප්ලිෆයර් එකක් තියෙන්නේ. මේකෙදි හැබැයි උපකරණ වල පහසුවෙන් හොයාගන්න පුළුවන් 10.7 ෆිල්ටර් තියෙනවා. බලමු. මේ තියෙන ෆිල්ටර් එක 10.7 ෆිල්ටර් FM. මේ පරිපතේ විශේෂත්වය IF ට්‍රාන්ස්ෆෝමර් නැහැ. කෙලින්ම ඒ වෙනුවට පාවිච්චි වෙනවා මෙන්න මේ ස්ථානයේ ක්‍රිස්ටල් උපකරණයක්. පින් දෙකක් තියෙන ෆිල්ටරේ හා සමානම. හැබැයි පින් දෙකයි තියෙන්නේ. 10.7 කියලා තමයි තියෙන්නේ. FM coil තියෙනවා මේකෙන් බලා ගන්න පුළුවන්. මේ විදිහටම තියෙනවා. වොලියම් එක හුඟක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි දැන් රේඩියෝ එකේ ඇතුලේ තියෙන පරිපතයක් කියමුකෝ. ඒක දැන් කලින් දැන් ඔයාට මේ රේඩියෝ එකේ වයර් සේරම ගලවලා සර්කිට් එක විතරක් වෙනම හම්බුණා කියලා හිතන්නකෝ. වයර් ඔක්කොම ගලවලා දැන් මේක නම් වයර් දෙක තුනක් පාස්සලා තියෙනවා. මෙහෙමත් නැතුව මොකුත් වයර්ම නැතුව ඔක්කොම ගලවලා තියෙද්දි මේ සර්කිට් එක වෙනම හම්බ වෙනවා. ඊට පස්සේ ස්පීකර් කොටස හම්බ වෙනවා. ඊට පස්සේ පවර් සප්ලයි ට්‍රාන්ස්ෆෝමරේ තියෙන කොටස හම්බ වෙනවා.
දැන් ඔයා ආපහු වයර් ටික කොහොමද හොයාගන්නේ? මොකද වයර් මාරු වුණොත් IC එක දෝෂ වෙන්න පුළුවන්, සප්ලයි ගිහිල්ලා ස්පීකර් ලයින් හරි දෝෂ වෙන්න පුළුවන්. එහෙම වුණොත් කොහොමද හොයාගන්නේ? ගොඩක් රේඩියෝ, පොඩි ප්‍රමාණයේ රේඩියෝ වල මූලික දේවල් තියෙනවා. එකක් තමයි මේ ස්පීකරේ තියෙන ධන සප්ලයි එක. ඒ කියන්නේ ධන වයර් එක අනිවාර්යෙන්ම කන්ඩෙන්සර් එකකින් තමයි ඇම්ප්ලිෆයර් ළඟ තියෙන කුඩා ඇම්ප්ලිෆයර් තියෙන ඒවා අනිවාර්යෙන්ම කන්ඩෙන්සර් එකකින් තමයි අවුට් වෙන්නේ. ඒ කියන්නේ කන්ඩෙන්සර් එක රින පින් එක. මේ රේඩියෝ එකටත් ඒක එහෙමම තමයි. මේ ස්ථානයේ තියෙනවා කන්ඩෙන්සර් එක. ඒකෙන් රින පින් එකෙන් තමයි අනිවාර්යෙන්ම ස්පීකරේ ධන වයර් එක යන්නේ. අනිත් එක තමයි ස්පීකරේ රින වයර් එක. ස්පීකරේ රින වයර් එක එන්නේ මේකේ තියෙන ග්‍රවුන්ඩ් එක. ඒ කියන්නේ රින කරන්ට් එක. රින කරන්ට් එක එතකොට කොහොමද අපි හොයාගන්නේ? කරන්ට් එකේ තියෙන වයර් දෙක තියෙන තැන. දැන් මේ රේඩියෝ එකේ AC සප්ලයි එකකින් යන එකක් හන්ද ගොඩාක් පහසුයි සප්ලයි හොයාගන්න. ඒ ට්‍රාන්ස්ෆෝමර් එකේ වයර් දෙක එන්නේ කොතනද කියලා දැනගන්න පුළුවන්. ඩයෝඩ් තියෙනවා ඒ ස්ථානේ. හොඳින් බලන්න මේ ස්ථානයේ ඩයෝඩ් 4ක් හෝ 2ක් අනිවාර්යෙන් යෙදিলা තියෙනවා. ඒකේදම බෝඩ් එක අනිත් පැත්ත හරවලා බලනකොට දැන් නම් මේකේ වයර් එක පෑස්සිලා තියෙනවා. බලන්න. ඒ ස්ථානයේ තැන් දෙකක් ඉතුරු වෙලා තියෙනවා AC වයර් දෙකේ ඉන්න. ඊට පස්සේ දැන් ට්‍රාන්ස්ෆෝමර් එකක් නැති එකක් රේඩියෝ එකක් වුණා කියන්නේ බැටරි වලින් විතරයි අහන්නේ. අපි කොහොමද කරන්ට් එක දෙන වයර් දෙක හරියටම හොයාගන්නේ? මේක සමහරක් වෙනනම් print කරලා තියෙනවා නම් ඉතාලම පහසුයි. print එකක් නැති එක අවස්ථාවකදී කොහොමද මේ දේ කරගන්නේ කියලා තමයි මම මේ කතා කරන්නේ අද. එහෙම වෙලාවට අපි බලන්න ඕනේ මේ පරිපතේ තියෙන විශාලතම, ඒ කියන්නේ වැඩිම අගය තියෙන, වැඩිම වෝල්ට් ප්‍රමාණය තියෙන කන්ඩෙන්සර් එක හොයාගන්න ඕන. හොයාගෙන ඒ කන්ඩෙන්සර් එකේ පාත් දිහා බැලුවාම මූලික අවබෝධයක් ගන්න පුළුවන්. ඒ කන්ඩෙන්සර් එකේ රින යන්නේ රින පවර් සප්ලයි කරන්ට් එක. ඊට පස්සේ ධන යන්නේ කෙලින්ම ධන සප්ලයි එක. ඒක අඳුනා ගන්න පහසු තමයි මේකේ වැඩිම වෝල්ටීයතාවයයි වැඩිම අගයයි තියෙන කන්ඩෙන්සර් එක. ස්මූත් එකක් තියෙන්නේ කුඩා ප්‍රමාණයේ වැඩිම එන්නේ ඒ පාත් එක. ඒ දෙකෙන් තමයි කරන්ට් වයර් අඳුනා ගන්න තියෙන්නේ. ඊළඟට ඒ රීල් එක කොහොමද අපි හොයාගන්නේ? ඒ රීල් එක ගොඩක් වෙලාවට FM රේඩියෝ එක කුඩා ප්‍රමාණයක තියෙන්නේ. අනිවාර්යෙන්ම ගොඩක් වෙලාවට ටියුනර් එක ආසන්නයේ හරි ටියුනින් IC එක, ඒ කියන්නේ FM එකේ තියෙන IC එක ආසන්නයේ තියෙන PF එකේ පින් එකක අවුට් එකකින් මම ඉස්සරහට රූප සටහනකින් පෙන්නන්නම්. මේ තියෙන්නේ අපි අර කලින් බලපු රේඩියෝ එකේ ආදර්ශ ඩයග්‍රෑම් එක. මේකෙත් දැන් මේ තියෙනවා amp IC කියන amp එක කොටස තියෙනවා, power amp එක. amplifier එකත් එක්ක volume control එක සම්බන්ධ වෙනවා. ඒ සම්බන්ධ වෙලා amplifier එකෙන් out කරනවා. condenser එකක් කරා තමයි speaker line එක out වෙන්නේ. මේ කුඩා රේඩියෝ පරිපතවල තමයි මේ සිද්ධිය තියෙන්නේ. මේක වෙනස් වෙන අවස්ථාවක් තියෙනවා. condenser එකක් නැතුව වෙන speaker out එකක් ගන්න අවස්ථාවක් තියෙනවා. නමුත් බොහෝ වෙලාවට කුඩා රේඩියෝ එකක් නම් මෙහෙම තමයි. ස්පීකර් එකේ රින ලයින් එකේ ඉන්නේ කෙලින්ම ග්‍රවුන්ඩ් එකේ. ඒ කියන්නේ රින වෝල්ටේජ් එක. දැන් මේකේ AC සප්ලයි එකක් තියෙනවා ට්‍රාන්ස්ෆෝමර් එකක් කරා. ඒ ට්‍රාන්ස්ෆෝමර් එකේ 6 වෝල්ට් ට්‍රාන්ස්ෆෝමර් එකක් තියෙනවා. ඒ ට්‍රාන්ස්ෆෝමර් එකකින් එතකොට මේ සම්බන්ධ වයර් ඔක්කොම ගැලවිලා නම් අඳුනා ගන්න ඉතාම පහසු තැනක් තමයි මේ ඩයෝඩ් 4. ඒ ඩයෝඩ් 4ත් එක්ක මේ බෝඩ් එකේ අගය කන්ඩෙන්සර් වැඩි ප්‍රමාණයක කන්ඩෙන්සර් එකක් තියෙනවා. මේ මෙතන UF එකක් වෝල්ට් 16 කියන එක. මේ පරිපතේ තියෙන අනික් කන්ඩෙන්සර් වලට වැඩිය අගෙන් වෝල්ටේජ් එකකින් වැඩි කන්ඩෙන්සර් එකක් තමයි ස්මූත් කන්ඩෙන්සර් එක විදිහට
ප්‍රධාන පවර් සප්ලයි එකට එන්නේ. දැන් මේ රේඩියෝ PCB එකේ ට්‍රාන්ස්ෆෝමර් එකක් නැතුව අපි කියන්නේ බැටරි වලින් විතරක් අහන රේඩියෝ එකක් වුණා කියලා. එතකොට අපි කොහොමද වයර් හොයාගන්නේ? එතකොට අනිවාර්යෙන් බලන්න ඕනේ මේකේ වෝල්ටේජ් එක අගේ වැඩි කන්ඩෙන්සර් එක කොතනද කියලා. ඒ පාත් එක්ක බලද්දි අනිවාර්යෙන්ම වයර් ප්‍රධාන සප්ලයි වයර් හොයාගන්න ඉතාම පහසුයි. ඊළඟ තැන ඇන්ටනා වයර් එක ගොඩාක් වෙලාවට රේඩියෝ එකේ මේන් IC එකත් එක්ක PF එකකින් තමයි ගොඩාක් බොහෝ දුරට අවුට් වෙන්නේ PF ලයින් හරහා. ඊළඟට තව තියෙනවා මධ්‍යම තරංග කලාපේ කොයිල් එක. ඒක මැද හරි එකක් ටියුනර් එක ආශ්‍රිතව තමයි ගොඩක් වෙලාවට යන්න තියෙන්නේ. මේකෙදී අපි දැන් බලමු ටියුනින් කන්ඩෙන්සර් එක වෙලඳ පොලේ විදියට S ඉලෙක්ට්‍රොනික YouTube channel එකේ මම තව ගොඩක් ඒ කියන්නේ ප්‍රැක්ටිකලි දේවල් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. අනිවාර්යෙන් ලයික් එකක් දාලා යන්න අමතක කරන්න එපා.